ආයුබෝවන්. අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. ඔන්න අද මම තවත් රෙසිපි එකක් අරගෙන ආවා. ඒ තමයි කොහොමද මේ සාලයෝ මාළු හදාගන්නේ කියලා. මොකද ගොඩක් අය කැමති මේ ලොකු මාළු හදන්න. හේතුව මොකද පොඩි මාළු හදනකොට කැඩෙනවා. ඉතින් ඒක හදාගන්න තේරෙන්නේ නැහැ. ඉතින් ඔයගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් මම හිතුවා අද මේ පොඩිම මාළු සාලයෝ මාළු මම තෝරගෙන තියෙනවා. කොහොමද ඒක මම මේක හදන්නේ මේ ඇඹුල් දියල නෙවෙයි. නමුත් මේක බොරේට හදාගන්න. කොහොමද මේක සුදු බතකට මේ කැකුළු බතකට හරි රසයි. ඉතින් මම ඒක කියලා දෙන්න හරිම ලේසි. මේක විනාඩි 10ක්වත් යන්නේ නැහැ. නමුත් අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් ටික ලෑස්ති කරගන්න ඕන. ඉතින් ඒ ලෑස්ති කරලා මම කියලා දෙන්නම් කොහොමද ඒක ඉතාමත් පහසුවෙන් රසට හදාගන්නේ කියලා. අපි බලමු මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මෙතන තියෙනවා සාලයෝ කිලෝ එකක්. මෙතන මම මේ හොඳට මේ ඔළුව කලවලා අයින් කරලා බඩ හොඳට අවශ්‍ය කෙන ටික සුද්ධ කරලා මේකට හොඳට හොදලා අරගෙන තියෙන මාළු ටික වань පේන ඇති. ඒත් එකම අපිට ඕනේ ලුණු තියෙනවා, ගම්බිරිස්, රම්පේ, කරපුංච, හීනට කපාගත්ත අවමිරිස් තියෙනවා. ඊළඟට මේ ඉඟුරු, සුදු ලුණු, ඊළඟට උළුහාල් තියෙනවා, කරි පවුඩර් තියෙනවා, කහ කුඩු තියෙනවා, මිරිස් කුඩු තියෙනවා. මෙතන තියෙන ගොරක හොඳට තල්ල තම්බල අරගෙන මම හොඳට මේ හදාගත්ත ගොරක එක. මෙතන තියෙනවා හැන්දි ටේබල් ස්පූන් ගත්තොත් 4ක් විතර මෙතන තියෙනවා. ඊළඟට තියෙන සිනමන් කීපයක්. මේ තියෙන්නේ මම අද මාළු හදන මේ හට්ටිය. ඉතින් මේකට අපිට තෙල් මුකුත් පාවිච්චි කරන්න. අපි මේකට මම මේ පෙන්නපු මේ අමුද්‍රව්‍ය ටික අපි මේකට දාගන්න. මුලින්ම මම දාගන්නේ ගොරක ටික. එලික පත්තු කරලා නැහැ. ඉතින් ඔක්කොම දාගන්න. මෙතන තියෙන සුදු ලුණු 4ක් විතර පොඩි හිමිට කපාගෙන ඉඟුරු ටික ඉඟුරු අඟල විතර කෑල්ල. මේ දාන ගම මතක තියාගන්න තමන්ට මේ තම දැවිල්ල අවශ්‍ය ප්‍රමාණය තමයි මිරිස් කුඩු දාගන්න ඕනේ. මතන හොඳ මේ මෙතන තියෙන තම ටීස්පූන් 3ක් මම තුනම දාගන්න. ඊළඟට ගම්මිරිස් විදිහට දාගන්න. ගම්මිරිස් නම් දෙකක් කමන්නේ. ඊළඟට මේ සාලයොන්ට හොඳට මේ ලුණු ගතිය ඕන. ඒ නිසා අපි ලුණු වැඩි කරලා දාගමු ටීස්පූන් 3ක් විතර. මොකද කිලෝ එකක් තියෙන නිසා. ඉතින් හරි ලේසි. මේක මේ විදිහට මේ තියාගෙන අත හොඳට හොදලා මේතර මේ කවලා කරනවා. කවලා කරනවා වතුර පොඩ්ඩක් මේක ටික ටික කරන විදිහට. මේක ලිප පත්තු කරලා නැහැ. මේ ලිප උඩ තියලා මේක හොඳට කවලා කරනවා. දැන් මේ විදිහට හොඳට මේක කවලම් කරගත්තා. මේ වගේ ඉස්ම ගතියක් තියෙන. ඊට පස්සේ මේ මාළු ටික අපි මේ විදිහට එකතු කරලා මේක හොඳට කවලම් කර ඔක්කොම එකතු කරගන්න. කරලා අපි මේක ලස්සනට මේ තාච්චිය අපි මේ ගන්න වාදනය අපි හොඳට මේක අහුරන්න ඕනේ. හොඳට පෙන්නන්නේ කොහොමද කරන්නේ කියලා. කැහැඩයකට මේක ලස්සනට අහුරගන්න. මත තියාගන්න මේ හොඳට මිශ්‍රණය මේ මාළුවට යන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේ මාළු එකක් පොඩ එකක් නෙවෙයි තියෙන්නේ. මේ මාළු හරියට මතුරුලා තියෙන්නේ. හරියට අඩියට හොඳට තැවෙන්න. ඉතින් ඒක නිසා මේ අවශ්‍ය මේ ඉස්ම ගතියත් මේ විදිහට මම දාලා තියෙනවා. ඔබ මේ ගොඩක් වතුර කරගන්න එපා. මේ මාළුත් වතුර ගතිය නිසා. ඊළඟට මේක හොඳට මූඩියම් වහලා මද ගින්නේ ගොඩාක් ගින්දර වැඩි කරගන්නත් එපා. විනාඩි 10ක් හරියටම මේක උයාගන්න. උයාගෙන අපි බලමු එතකොට කොහොමද තත්ති කියලා. මේක ඇත්තට විනාඩි 10ක් යන්නේ. විනාඩි 10න් මේක ලෑස්ති. එහෙනම් අපි මම මේක මූඩියම් වහලා අපි මේක උයාගමු විනාඩි 10ක්. විනාඩි 10ක් ගත වුණා බලමුකෝ. හරිම සුවඳයි. ඒ වගේම ගාහන්ටම කුක් කරලා තියෙන හරියටම හොඳට මේ තෙතමනි තාම තියෙනවා. මේක තව පොඩ්ඩක් කරලා තා චුට්ටක් මේක කුක්
මේ කුක් වෙනකොට මේක හරියටම අවශ්‍ය ගානට මේක හිඳෙන්න ගන්නදී මම තව පොඩ්ඩක් විනාඩි 2-3ක් මේක වහලා තියෙනවා. ඊට පස්සේ මම පෙන්නන්න ඕන කොහොමද රස. මේ බලන්න දැන් කොච්චර හොඳද මම අර විනාඩි 3ක් විතර මම තව පොඩ්ඩක් මේ කුක් කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති මාළු හරියටම මේ කැඩෙන්නෙත් නැතුව මේ තෙතමනේට මේ වගේ තියෙනවා. ඉතින් බලන්න ඒක ලේසි උයා ගන්න. විනාඩි 15ක් ගියත් නෑ. මේ ටික මේ විදිහට හදාගත්තා. ඔයගලන්ට පුළුවන් ඇත්තට මේ විදිහට දැන් මේ වගේ පොඩි මාළු හරි ගුණයි. ඔයගොල්ලෝ දන්න ලොකු මාළුට වඩා මේ පොඩි මාළු ගුණයි කියලා. ඉතින් මේ විදිහට හරි ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දැන් දන්නවා මේක කොහොමද හදාගන්නේ කියලා. ඊළඟට මේ සාලේ මාළු කාපු අය ගන්න කොච්චර රසද කියලා ඒ සුදු බතකට හරිම රසයි. ඉතින් ඔයගොල්ලෝ මේක හදලා කාලා බලලා අපේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ ඔයගලන්ට තවත් මේ ගැටලු තියෙනවා. මේ අපිට අපේ Facebook page එකට ගන්නන්න පුළුවන් කමෙන්ට් එකක් හැටියට. ඉතින් ඔයගොල්ලෝ මම හිතනවා මේක තාමත් මේකෙන් යමක් ඉගෙන ගත්ත කියලා අද වීඩියෝ එකෙන්. නැවතත් මෙවැනිම ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.